මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි Kesha Transplant. වගේ වයස කොහොමද? දැන් 42යි නේද? දැන් අපි ට්‍රාන්ස්ප්ලාන්ට් එක කරලා කොච්චර කාලයක් වෙනවද? දැන් කරලා මාස 6යි. 6යි නේද? මේ ඉස්සර ටික තමයි අපි කරලා තියෙන්නේ නේද? මේ ඉස්සර මේ සෙක්ෂන් එක තමයි කරේ. වගේ අඩුව තිබ්බේ කොහමද මුලින්? අඩුවෙන් ඔය සම්පූර්ණයෙන්ම අඩුවලා දිගටනේ තියෙන කට්ටින් තනියට දෙන්නේ. ඕකේ. දැන් මේක ආයතන හොයාගත්තේ කොහොමද ඔයා? ආයතනේ මම ගන්න කියන ඔක්කොම කට්ටිය මෙහාට එවනවා කිසි දෙයක වැන්දන්නේ වැඩි සාර්ථකයි. අති සාර්ථකයි. ඕකේ. කියන්නේ වගේ මේ වැඩේ හරියට සාර්ථක වෙලා තියෙනවා. මේ ඉන්න ස්ටාෆ්ලා ඔය ටික ඔක්කොම කොහමද? ඔයාලට කතා කරලා වැඩි කරලා දුන්නාද? හොඳට වැඩි කතා කරලා යාළුවෝගේ සෝරි සිල්ලු හොඳ ලස්සනට වැඩි කරලා දුන්නා. ඕකේ. එහෙනම් thank you. අපි ඔයාගේ පිටිපස්සේ අඩුවකුත් තියෙනවා. ඒක බලමු අපි කරන්නේ.